හැමෝම ආදරෙන් පිළිගන්න අපේ sstechhub.lk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද කතා කරන්නේ අපි කලින් කතා කරපු Rapid Workers කියන micro workers site එකේ YouTube task එකක් කරන්න කොහොමද කියන එක සම්බන්ධයෙන්. අපි යමු task එකට. මුලින්ම අපි Rapid Workers මේ විදිහට open කරගමු. ඒකේ user interface එකට මේ විදිහට ගිහිල්ලා අපි ඊට පස්සේ මෙතන මේ search bar එකේ අපි YouTube කියලා search type කරලා enter එකක් ගහන්න ඕනේ. එතකොට YouTube task බොහොමයක් මේකේ මේ විදිහට sort out වෙනවා. හොඳයි ඉතින් YouTube video task එක ඇත්තටම යාළුවනේ තියෙන්නේ මෙන්න මේ ටික. දැන් ඔයගොල්ලන් මම පෙන්නන්නම්. ලොකු දේවල් ගොඩක් නෑ අපිට කරන්න. මුලින්ම YouTube එකට යන්න ඕනේ. ගිහිල්ලා මෙතන ඔයගොල්ලන් තියෙනවා දෙවෙනි option එකේ screenshot එක. ඔය screenshot එකේ තියෙනවා ඒ YouTube channel එකට අදාළ thumbnail එක. එහෙම නැත්නම් video එකට අදාළ thumbnail එකට ඔයා ගිහිල්ලා ඒක check කරගන්නවා. තුන්වෙනි එක තමයි සම්පූර්ණ video එක බලනවා. ඊට පස්සේ හතරවෙනි එක විදිහට ඒගොල්ලෝ දීලා තියෙන්නේ social media දෙකක, social media platform දෙකක මේක share කරන්න කියලා. ඔය ටික තමයි අපේ task හතර වෙන්නේ. ඒ වගේම ඒගොල්ලෝ අපෙන් ඉල්ලන්නේ පළවෙනි එක විදිහට screenshot එකක් ඉල්ලන ඔයා full මේ video එක බැලුවද නැද්ද කියන එක බලා ගන්න. අනිත් එක ඔයා share කරපු social media වල ඒ post එකේ link එක. ඒ කියන්නේ post එකට අදාළ link එක ඉල්ලනවා මේගොල්ලෝ. ඔය ටික තමයි ඒගොල්ලෝ අපෙන් ඉල්ලන්නේ. ඒ කියන්නේ පළවෙනි ඉල්ලන දේ තමයි screenshot එක. ඔයා full video එක බැලුවා කියලා. දෙවෙනි එක තමයි social medias වල links. ඒ කියන්නේ අදාළ post වල. මම ඔයාලට ඒක කරලා පෙන්නන්න දැන් මේ ගමන්ම. හොඳයි යාළුවනේ. අපි දැන් බලමු ඒ තියෙන ටාස්ක් එක. මේකේ පළවෙනි ටාස්ක් එක වෙන්නේ මෙන්න මෙතන link එක copy කරගන්න ඕනේ. link එක copy කරගෙන ගිහිල්ලා Google browser එකේ අපි ඒක paste කරනවා. paste කරාම ඕගොල්ලන්ට පෙන්නනවා අපි මේ බලන්න ඕන YouTube video එකට අදාළ thumbnail එක. මෙන්න මේ විදිහට. හරි දැන් අපි thumbnail එක මේ විදිහට බලා ගන්නවා. thumbnail එක බලාගෙන ඉවර වෙලා අපි ඊළඟට යන්න ඕනේ YouTube එකට. YouTube එකට ගිහිල්ලා search කරද්දී අපිට මේගොල්ලෝ දීලා තියෙනවා keyword එකක්. එන්නේ keyword එක copy කරලා keyword එක paste කරගන්නවා YouTube එකට. ඊට පස්සේ අපි පහළට scroll කරගෙන යනවා. එතකොට අපිට හම්බෙනවා යාළුවනේ ඒ අදාළ thumbnail එක මෙන්න මේ විදිහට. අර අපි කලින් දැක්ක thumbnail එක මෙහෙම scroll කරගෙන යද්දී අපිට හම්බෙනවා. ඉතින් ඒ අදාළ thumbnail එකටම අදාළ වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා ක්ලික් කරලා අරගන්න ඕනේ. හරි. වීඩියෝ එක ගත්තාන් පස්සේ ඔයගොල්ලන් කරන්න තියෙන මේක ඉවර වෙනකල් බලන්න යාළුවනේ. ඉතින් මම බලන එක ඉක්මනට යවනවා මේක පාස්වර්ඩ් කරලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන මේක ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඉවරලා මේ ස්නිප් බෝඩ් කියන එකට ක්ලික් කරලා ඕගොල්ලන්ට මුලින්ම කීබෝඩ් එකේ print screen button එක ඔබන්න. එච්චරයි තියෙන්නේ. ඊළඟට ඕගොල්ලන්ට තියෙන අර ස්නිප් බෝඩ් කියන link එක ක්ලික් කරලා ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒක user interface එක load වුණාන් පස්සේ control V එක press කරන්න. ඊට පස්සේ අරගත්ත screenshot එක මේකේ වැටෙනවා. ඕගොල්ලන්ට තියෙන මෙතන මේ link එක copy කරගන්න. ඊට පස්සේ මේ link එක copy කරගත්ත link එක ගිහිල්ලා අර task 1 එක යටතේ අපි paste කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලෝ කැමති social media දෙක මේක මේ post එක මේ video එක share වලට ගිහිල්ලා ඒ link එක copy කරගෙන කැමති social media දෙක share කරන්න තියෙනවා. හොඳයි යාළුවනේ. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් කොහොමද මේ වීඩියෝ එක link එක share කරන්න කියලා social media වල. මම තෝරගන්නේ Twitter එකයි Instagram එකයි. ඉතින් ඕගොල්ලන්ට කැමති social media එකක් තෝරගන්න පුළුවන්.
හොඳයි මම මේ විදිහට මේ ටාස්ක් එක අවසන් කරනවා. ඊට පස්සේ දෙකෙත් ලින්ක් දෙක කොපි කරගෙන ගිහිල්ලා මම මෙතන පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මම මේ ටාස්ක් එක සබ්මිට් කරනවා. දයාලුවනේ අද කරපු රැපිඩ් වර්කර්ස් ටාස්ක් එක මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ වගේම ඔයගොල්ලෝ ෆලෝ අප් කරලා ඒක කරගන්න. ඒ වගේම යාළුවනේ දැන්ටත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පාරකින් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.